සකල කලාවෙන් සජිත වූ ඓතිහාසික රයිගම්පුරවරේ හොරණ පොකුණු විට කිත්සිරි මෙවන් රාජමහා විහාරස්ථානයේ සිට සුපින්වතුනි අප නැවතත් ඔබ සමගින් මෙලෙසින් ඒකාත්මික වනවා. ඊටමත්ම රමණීය පරිසර පද්ධතියක පිහිටි විහාරස්ථානයක් ලෙසින් ඔබට මේ දසුන් දකින මොහොතේදී මේ විහෙර පිළිබඳව මෙහි දසුන් දකින මොහොතේදී ඔබට සිහිපත් වනවා ඇති. සුපින්වතුනි අද දවස පිළිබඳව සිහිපත් කරද්දී නිකිණි පුර 15වක පොහෝ දිනය ඓතිහාසික සංසිද්ධීන් රැසක් හේතුවෙන් ඊටමත්ම වටිනාකම් රැසක් සමගින් අද දිනය පිළිබඳව බොදුනුවන් වන අපහට සිහිපත් කිරීමේ හැකියාව පවතිනවා. අද දවස පිළිබඳව සිහිපත් කරද්දී විශේෂයෙන්ම වර්තමානය හරහා අප කල්පනා කරද්දී රටේ පවතින වසංගතයේ උච්චතම අවස්ථාව නිසාවෙන් රටේ සියලු දෙනාම විශේෂයෙන්ම සුපින්වතුන් විදිහට ඔබ ප්‍රතිපත්ති පූර්ණය කිරීම සඳහා තමන්ගේ වැඩි කාලයක් වෙන් කරමින් අද ස්වර්ණවාහිනී තිරය ඔස්සේ මෙලෙසින් අමාදහර සමගින් ඒකාත්මික වන සඳ අප සූදානම් වෙනවා මේ දහවල් කාලයෙන් අනතුරුව මුණගැසෙන යුගාසන කාව්‍යමය ධර්මානුශාසනාව මේ පුණ්‍යවන්ත භූමියේ සිට ඉෂ්ට සිද්ධ කරන්නට. ඒ අනුව සුපින්වතුනි අප අදත් ආරාධනා කරන්නට යෙදුණා කඩවත ඇල්දෙනිය ශ්‍රී අභිනවාරාම විහාරාධිකාරී කාව්‍ය විශාරද මහබුලන්කුල මේ පූජ්‍යපාද ගුණරත්න ස්වාමීන්ද්‍රයන් වහන්සේට උන්වහන්සේ වසර ගණනාවක පටන් අප සමගින් මේ යුගාසන කාව්‍යමය ධර්ම දේශනාව හා සහ සම්බන්ධ වෙනවා. ඒ වගේම අප ආරාධනා කරන්නට යෙදුණා අතුරුගිරිය දම්දි අසපුවේ නිර්මාතෘවර කාව්‍ය විශාරද පූජ්‍යපාද මස්සන්නේ විජිත ස්වාමින් වහන්සේ. එසේනම් අපේ සුපින්වත් ස්වාමින් වහන්සේට ඉතාමත්ම ගෞරවණීය යුතුව නමස්කාර පූර්වකව මේ මොහොතේදී ආරාධනා කරන්නට යෙදෙනවා බුදුබණ කවි බණ කොට දෙසන්නට. අවසරයි අපේ හාමුදුරනේ. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සංඝ මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස පින්වත්නි අවසරයි අපේ හාමුදුරුවනේ අද උතුම් යුගාසන කවි බණ දේශනාව ස්වර්ණවාහිනී මහදාර ඔස්සේ දේශනා කරන්න පළමුවෙන් සාම්ප්‍රදායානුකූලව අපි තෙරුවන් නමස්කාරය සිදු කරමු. සම්පේන ලක්කන වී
නායදාරිත ධම්මදේහං දේහංව රක්කිත බවත් තයඤේය ලෝකං ලෝකං ඤුතං ජීනවරං සිරසා නමාමි දෙතිසක් පුරුස ලකුණින් සැම හද පැහැද සදහම් දෙසා දුරු කළ සසරේ දුකද සම්බුදු පියාණෙනි සතොසින් නිතේ මහද පායුග කරමි පිනිපා බැතියෙන් නිබාද සංසාර සින්දු තාරිතුං තාරනංව බාද්දං බාද්දං සිවං සිරිදාදං මනනෙත්ත දයේතං දයිතං මුනින්ද සුකුමං බෝජසිද්ද සුද්දං සුද්දං සුධම්ම පාවරං සිරසා නමාමි ලෝ සත වෙතට පහදාදුන් පින පවද මැනවින් පසක් කළ නිවනට යන මගද සම්බුදු වදන් සිහිකොට සතෝසින් මහාද සදහම් ගුණය නමදෙමි බැතියෙන් නිබාද පුඤ්ඤාත්යාන මාතිසා රද පුඤ්ඤ කෙත්තං කෙත්තං ඤොතං විපුලසේක පාතාබි භාරං භාරංව චාරෝ අරසං
වන්තං වන්තං ගතං සමිත සංඝ වරං නමාමි ධර්මින් කාසාවෙත පිංකේත ලෙස සෝහාද විඳිනා ආමාසුව සෑමගේම සිත පැහැද මහසංගරුවන සිහිකොට සාතසිං මහාද පිණිපාකරමි පායුග බැතියෙන් නිබාද පමොජ්ජ බහුලෝ බික්ඛු පසන්නෝ බුද්ධ ශාසනේ අධිගච්ඡේ පදං සන්තං සංකාරූප සමං සුඛං පින්වත්නි සතුට බහුල කොට ඇති බුදුරදුන්ගේ අනුශාසනාවෙහි පහන් සිත් ඇති මහණතෙම නිවන් සුව ලබන්නේය ධම්මපදය බික්ඛු අග්ගය 22 වෙනි ගාථා පාඨය සදහැති සිතින් වැඳගෙන තුනු රුවන් කෙරේ රැකගෙන උතුම් සිල් ගුණ දම් සියලු වාරේ නවනලු රාසය පොවමින් දී මිරි සාරේ හාඬවමු මෙලෙස ආද කවියෙන් දහම් බෙරේ සුන්දර නීකේනි සාන්දගුවනි නැග එන්නේ හාදරදේ ආමාදහරට සිත් යොමු වෙන්නේ හිමියනි ආසනු මැන පැනයකේ මාතු වෙන්නේ ආද කුමකින්ද යෝගාසුන් බාන ඇරබෙන්නේ හිතගත් නිරන්තරවම සෑම දෙවියන්ගේ අගතැන්දිනාගත් සාසුනෙහි මානුන්ගේ රූසිරි සමව දැරු සම්බුදු හිමියන්ගේ ගුණකඳ ආමු මහාකාසප තෙරෙඳුන්ගේ අපේ හාමුදුරුවනේ බුදුරුවන් දම්රුවන් සංගරුවන් ශ්‍රද්ධා සිතින් අභිවන්දනය කරමින් අද දින ස්වර්ණවාහිනී අමාදහර ඔස්සේ
කාව්‍යමය ධර්ම දේශනාවෙන් ඔබට කියා දෙන්නට සූදානම් වන්නේ අද වැනි දිනක සම්බුදු ශාසනයෙහි චිරස්ථතිය වෙනුවෙන් ඇරඹි පංච සතිකා නම් වූ පළමු ධර්ම සංගීතයට මූලිකත්වය ලබා දුන් එසේම ගෞතම සසුනේ තෙලස් දූතාංගධාරී භික්ෂුන් වහන්සේ අතර අගතැන් ලැබූ මහා කාශ්‍යප මහරහතන් වහන්සේ උතුම් වූ චරිතා ප්‍රධානය පිළිබඳවයි අපේ හාමුදුරුවනේ මෙතැන් සිට ඒ උතුම් මහරහත් තෙරිඳුගේ කතාපුවත ශ්‍රාවකයන්ගේ දැන ගැනීම පිණිස දේශනා කරමු. සෞමරුන් පරදවා මිහිකතම බබුලුවා ගොයුම් හිමිතුන් ලොවම දිනනවා සෞසතං සනස්වා දහම් සක හසුරුවා අප මුනිදු දහම් කඳ දෙසනවා අප මුනිදු දහම් කඳ දෙසනවා ගෞගනං දුරගෙවා දැවෙන සිතු විලේනිවා පාගමං දුර ඇත වඩිනවා පෞසිතුම් හකුළුවා පිංසිතම පුබුදුවා අවාබේ සිත්වලින් නසනවා අවාබිය සිත්වලින් නසනවා එම කල්හි නන්දනම් පිනැති මහා බ්‍රහ්මයන් බුදු අසිරි දිව ඇසින් දකිනවා බඹලොවින් චුත වෙලා මිනිස් ලොව ඉපදෙන්න ඒ බඹුට එම කල්හි සිතෙනවා ඒ බඹුට එම කල්හි සිතෙනවා සොඳුරු දඹ දෙව්තලයේ මගධ රට දෙස බලා බඹලොවින් චුත වෙලා වඩිනවා එම රටේ කපිල නම් බඹුනු නිවසේ පිද පිම්බරව ජීවිතය ගෙවනවා පිම්බරව ජීවිතය ගෙවනවා මාරුපින් අතදරා පැමිණීම කුමරුන්ට පිප්පලී යන නාමේ ලැබෙන්නේ පිරුණු කල විසි වයස් පිප්පලී කුමරුන්ට මාපියන් ඇරයුමක් කරන්නේ මාපියන් ඇරයුමක් කරන්නේ පුත අසනු මැනමි ගැන අපගේ නම ගෙන යන්න නුඹ පමණි මේ නිවසේ සිටින්නේ එම නිසා විවාහෙට මේ අය සුදුසුම වයස කුමරයක් කැඳව මුද අසන්නේ කුමරියක් කැඳව මුද අසන්නේ පින්වතුනි අප ගෞතම සම්බුදු පියාණන් වහන්සේ ලොව දිනා
දහම් දේශනා කොට රජගහ නුවර වැඩ සිටින කල්හි පෙර දැහැන් වඩා බඹලොව සිටින් නන්දනම් බ්‍රහ්මයන් බුදු අසිරියෙන් තුටු වී බඹලොවින් චුතව මගධ රට මහාතිත්ත නම් ගමෙහි කපිල නම් බමුණාගේ නිවසෙහි උපතක් ලබා ගනු ලබනවා. පෙරපින් ඇතිරුවින් මනහර වූ එම කුමරුන්ට පිප්පලේ කුමරුවැයි දෙමව්පියෝ නම් තබන්නට වුණා. 20 වයස් එළඹි කුමරුට සුදුසු විවාහයක් කර දෙන්නට දෙමාපියන් විසින් යෝජනා කළ කල්හි අපේ හාමුදුරුවනේ සිදුවන්නේ මෙවැන්නක්. මවුනි පියාණෙනි මේ පිළිබඳ සලකන්න මට ඇහැකිය ඔබ දෙදෙනා රැකගෙන ඉන්න ඉඩ දෙනු මැන මට තනියෙන් ජීවත් වෙන්න විවාහයක් නොම අවැසිය ඒ ගැන සිතන්න පුතු කියනා දෙමාපියෝ නැත පිළිගන්නේ විවාහයක් කර දෙන්නයි ඔවුන් සිතන්නේ එය වලකන උපායක්ය කුමරු සොයන්නේ දේශ නොමැනවි හිමියනියෝ කිමද කරන්නේ සැමට රහසේ රන්කරුවෙකු කැඳවන් එනවා රනින් රුවක් මට අවැසිය ඔහුට කියනවා දේවාංගනකගේ රෝසෙරේ ඇති රුවක් පතනවා සුන්දරරන් ප්‍රතිමාවක් ඔහුට ලැබෙනවා පින්වත්නි එදා දෙමව්පියන්ගේ ඇවිටිල්ලෙන් ගැලවීමක් නැති වූ පිප්පලේ කුමරු විවාහයෙන් බේරීමට උපායක් යයි සිතා රන් කරුවෙකුට වැටුප් ගෙවා දෙවගණකගේ රුවට සමාන ප්‍රතිමාවක් නිර්මාණය කර තම දෙමාපියන්ට පෙන්වා ප්‍රකාශ කර සිටින්නේ මෙවන් රුවක් ලැබෙන්නේ නම් ගිහි ගිහි වසන්නට හැකි බවයි එසේ නොලැබෙන්නේ නම් පැවිද්දට යන බවයි ඔහු එදා දෙමාපියන්ට පැවසුවේ අපේ හාමුදුරුවනේ මේ ඇසූ මාපියන් පුත්‍ර සෙනෙහසින් යුතුව බමුණන් 8 දෙනෙකු කැඳවා රන් රුව රියක නන්වා මෙවන් රුවක් ඇති ස්ත්‍රියක් ඇතොත් දන්වන මෙන් සඳහන් කොට ගමින් ගමට පිටත් කොට හරිනවා අන්නේ මොහොතේ සිදුවෙච්ච සිදුවීම් පෙළ අපි අද යුගසුන් කවිබණ දේශනාවෙන් මෙසේ දේශනා කරමු රන් ප්‍රතිමාවක් රියක තාබාගෙන රුවට රුවක් සොයමින් යනවා මෙවන් රූපයක්
කෙසේ දෙන නොදීටිමු සැමගම් වැසියන් පවසනවා. එන්නාමුත් කළාන අකුරට කෙරුමට ඕනෑමය යාන සිත වෙනවා. මදුරට සාගල නම්පුරවරයට එම බමුණං සෑම පැමිණෙනවා. දැහැන් වඩා බඹ ලොවින් චුතවයා සොඳුරුලියකි ඒ ගමවන්නේ. පහන්සිලක් මෙනී ඇයගේ රුසිරි දුටු දුටු දනමාන පොබයන්නේ. රන්රුව සදිසිය එම සුන්දරලිය දකිනා සැම දෙන පවසන්නේ. රුවට රුවක් දැන් ගැලපී ඇති බව බමුණං සැම දෙන දැනගන්නේ. බද්රානම් වූ එමලාලනාවිය රන්රුව සදිසිම පැහෙනවා. මගද රටට නැගේ තොරතුරු දන්වා පණිවිඩ කරුවෙකු පිට වෙනවා. රන් ප්‍රතිමාවට සමානරුව ඇති ළඳක් හිඳින බෑවෝ කියවෙනවා. අසන්න පින්වත සිදුවෙන දේවල් මින් පසුවට පහදා දෙනවා. කාරුණික පින්වත්නි, එදා රුවට රුවක් සොයමින් මදුරට සාගලපුරයට පැමිණි බමුණන්ට රන් ප්‍රතිමාවට සමාන රුවක් ඇති බද්‍රා නම් තරුණියක් පිළිබඳව දැනගන්නට ලැබෙනවා. ඒ බැව් කුමරුගේ දෙමව්පියන්ට දන්වා සිටිනවා. එම බද්‍රා කුමරියත් කුමරු සමග පෙර සසර පින්දහම් කොට දැහැන් වඩා බඹලොව උපත ලබා බුදුන් වහන්සේගේ පහළවීම දැනගෙන මනුලොව උපන් තැනැත්තියක්. රූපයෙන් අගතැන්පත් ලැබූ ඇය අර රන් ප්‍රතිමාව සමග ගැලපෙන බව දැනගත් දෙමව්පියෝ ඇයගේ දෙමව්පියන් හමු වී විවාහයට කටයුතු සූදානම් කරනු ලබනවා. ආන්නේ අතරේ මෙන්න මෙහෙම සිදුවීමකුත් සිදුවෙනවා අපේ හාමුදුරුවනේ. ලද පණිවිඩයෙන් සිත්වල සොම්නස් මල් පිපෙන්නේය. විඳ විඳ ඒ සොඳුරු සතුට දෙමාපියන් හිඳින්නේය. එනමුත් කුමරත් කුමරිත් ලතැවිල්ලක් විඳින්නේය. ඒ දෙදෙනම විවාහයට අකමැත්තෙන් හිඳින්නේය. ඒ දෙදෙනම විවාහයට අකමැත්තෙන් හිඳින්නේය. රුවට රුවක් ලැබුණු නමුත් කුමරාමය කරන්නේය. බද්‍රා කුමරිට රහසෙම ඔහු ලිපියක් ලියන්නේය. විවාහයට හිත නැති බව
එහි සඳහන් කරන්නේය පැවිදි වෙන්න ඇති අදහස තව දුරටත් කියන්නේය. බද්රා කුමරිත් එලෙසම ඇයගේ ලිපිය ලියන්නේය. විවාහයට තම අදහස නොමැති බවම කියන්නේය. ඇයත් පැවිදි බව ලබනා අදහස තුල හිඳින්නේය. ඇගේ ලිපියේ ඒ කරුණත් ඇය සඳහන් කරන්නේය. ඇගේ ලිපියේ ඒ කරුණත් ඇය සඳහන් කරන්නේය. අපේ හාමුදුරුවනේ එදා ගිහිගෙයි සැපතත් යුග දිවියත් ප්‍රතික්ෂේප කරමින් පිප්පලී කුමාරයත් බද්රා කුමරියත් යැව් හසුන් දෙකම අරගෙන යන පණිවිඩ කරුවෝ අතරමඟදී හමු වෙලා සාකච්ඡා කරනවා. එහි ලියා ඇති දෑ කියවා බලා කුමරුත් කුමරියත් විවාහයට අකමැති බව එහි සඳහන් වන බැවින් එම හසුන් ඉරා දමනු ලබනවා. එයින් පසු දෙදෙනාම විවාහයට කැමති බව හැඟවෙන විලස ඔවුන් දෙදෙනා විසින්ම හසුන්පත් දෙකක් ලියා කුමරාටත් කුමරියටත් ගෙන ගොස් දුන් කල්හි සිදුවුණේ මෙවැන්නක්. සිත්තු පැතුව දේනෝනි නොසිතු දේ සිදුවිය. ලැබුණු පණිවිඩ බලා දෙදෙනාම දුක් විය. කරන්නට වෙන යමක් නොමැති බැවූ සිහිවිය. දෙදෙන අකමැති වුණත් විවාහය සිදුවිය. එදා මංගලයහනි තව දෙයක් සිදුවිය. ගොතා ආමල් දමක් කුමරුවන් අතවිය. සයනයේ තබා දෙදෙන දෙපසට විය. රාගයෙන් නොබැඳෙනා විලස පැතුමක් විය. එක යානේ සැතපුනත් කාමයෙන් වෙන් විය. බම්බලොවේ බඹුන්සේ බ්‍රහ්මචාරී විය. මාපියන් මියෙන තෙක් එලෙස දිවිගත විය. අවසනයේදී මෙලෙස යම් දෙයක් සිදුවිය. බලන්න අපේ හාමුදුරුවනේ කාරුණික පින්වත්නි සිදුවෙච්ච මේ අපූරු සිදුවීම. විවාහයට පත් වූ දිනෙහි පිප්පලේ කුමරුත් බද්රා කුමරියත් සයනයෙහි මැද පින්වතුනි මල් දමක් තබා එකිනෙකාට නොගැටෙන විලසින් රාගසිත ඇති නොවන විලසින් බඹසර සිතින් සයනය කොට අවසනයේ අයුරින් ලෝකාමිස රතියෙහි නොහැලී තම දෙමාපියන් මිය ගිය කල්හි එක් දිනක කහවත් හැඳ මැටි පාත් රත දරා ඔවුන් දෙදෙනා විසින්ම පැවිදි වෙස්ගෙන ලෝකේ යම් රහත් වහන්සේ නමක් වෙද්ද අපගේ පැවිද්ද උන්වහන්සේලා වෙතයයි ප්‍රතිඥා කොට ගිහිගෙයින් නික්මී යන්නේ මෙන්න මේ අයුරින්. කම් සැප කෙරේ සිත රති
කොම වෙනවා බඹලොව බඹුන්සේ බඹසර සුරැකිනවා හිස කෙස් කපා කාවත් ගත පල දිනවා ගිහිගෙය අතර මේ දෙදේ නම පිට වෙනවා මගදුරේ කොසින් තීරණයක් අරගන්නේ නැතමින් පසුව දෙදේ නම එක මග යන්නේ සසරක සෙනෙහදම් මෙතැනින් නිමවෙන්නේ දෙදේ නම දෙමං සන්දියකදී වෙන්නේ බඹසර ගුණය දැක දෙවියොත් පැහැත් දිනවා හරසර දක්වමින් මල් වැසී වසනවා කුමරුත් කුමරියත් එලෙසින් වෙනවා පින්වත එදා මහා පොළොවද කැළඹෙනවා පින්වත්නි එදා කහවත් හැඳමින් එක මග යන කල්හි පොහොදොන් ජනයා දොස් නගාවී යන සිතුවිල්ලෙන් එකලාව ගමන් ගන්නා බඹසර දිවිහෙහි වටිනාකම හඳුනාගත් පිප්පලී කුමරුන් භද්‍රා කුමරියත් එදා දෙමන් සන්දියකදී වෙන් වී යන්නේ පෙර විපස්සේ සම්බුදු පියාණන් වහන්සේ දවස සිට ආ සසර ගමනට නිමාවක් තැබීමේ අදිටනින් එසේ වෙන්ව යන පිප්පලේ කුමරුගේ ගිහිගෙන් නික්මීම දිවසින් දුටු අප බුදු පියාණන් වහන්සේ ඔහුට අනුග්‍රහය පිණිස නාලන්දා නුවරටත් රජගහ නුවරටත් අතරමැදි ඇති බහුපුත්තික නම් නුගරුක මුලට වඩින්නට වුණා. හාමාගොස් කුමරුවන්ගේ ගුණ සුවඳ දස අත පැතිරුණා දමා ගිහි සැප තානිව එනායුරු භෝ
මාට දේශනා පමානොකොටම මුනිදු එමදා පෙරගමන වෙත පිට වුණා අමාදහරින් තෙමාමි කත නුගෙරුකක් මුල දිස්නුනා නුගරුකක් මුල හිඳින බොදුරුව දැකීමෙන් සිත පැහැදුනා දෙතිත් පුරුසැති බුදු ආසිරි දැක සසර කළ පින් පිබිදුනා මගේ සම්බුදු පියාණෙනියන වදන්නුවගෙන් විහිදුනා එදා පෙම්පලෙ කුමරුගේ සිත පැවිදිසුවයෙන් සැරසුනා දැරු පිම්පලෙ නමැති නාමය අතර සසුනට එක් වුණා මහාකස්සප නමින් ඉන් පසු එසේ සිත් සුපසන් වුණා දවමානය ආනතිමානී ගුණකාන්දින් පොහොසත් වුණා මහාකස්සප තෙරිඳු නාමය අසනසිත් සුපසන්නුනා පින්වතුනි එදා බහුපුත්තික නුගරුක මුලදී ලෝතුරා බුදුරජාණන් වහන්සේගෙන් ඕවාද ප්‍රාතිමෝක්ෂ උපසම්පදාව ලබා සසුනට එක් වූ මහා කාශ්‍යප තෙරණුව එදින බුදුන් වහන්සේ සමග මගදුරක් වැඩම කරන කල්හි ශාස්ත්‍රෝන් වහන්සේ වැඩ හිඳුණු කැමැති බව දැන තමා පොරවන ලද පට පිළියෙන් නිම වූ සිවුර අසුනක් කොට පනවන්නට වුණා. එසේ පැන වූ කල්හි තථාගතයන් වහන්සේ එම සිවුර පිරිමැදි කල බුදුන් වහන්සේත් මහා කාශ්‍යප මහරහතන් වහන්සේත් අතර අපේ හාමුදුරුවනේ මෙවැන් වූ සංවාදයක් ඇති වෙනවා. කස්සප අසනුමි කහවත සියුමැලිය මට නම් හැඟෙන්නේ මේවත පට පිළිය එහෙමයි සමිදමය සිරුරට බර නැතිය එහින්දාම ඇත මෙහි සියුමැලි ගතිය කස්සප මගේ කහවත දැඩිසේ රළුය පොරවෙන විටදී ගත බර ඇතිවන සුළුය වැටහෙයි සමිද මාහට දේශනා වැකිය සමිදොට
වැසිනම් කහවත දිය හැකිය. කාශ්‍යපය ඔබ මට ඔබේ සිවුර දුන් කල්ලි මාහට මේ රළු මා විසින් පරිභෝග කරන ලද සිවුර ඔබට දීමට සිදුවේ. මම මේ පාංශකෝලික සිවුර දරන කල මහ පොළොව පවා කම්පාවිය. පාරිභෝගයෙන් දිරාගිය මේ සිවුර ඔබට දරන්නට හැකි වේද? බුදුවරයන්ගේ පාරිභෝගයෙන් දිරාගිය සිවුරු ස්වල්ප ගුණ ඇත්තවුන්ට දැරිය නොහැක. එබැවින් මාගේ මේ සිවුර දැරිය හැක්කේ පාංශකෝලික වූ ප්‍රතිබලයන්ට පමණය යනුවෙන් වදාරා බුදුන් වහන්සේ විසින් තමන් වහන්සේගේ සිවුර කාශ්‍යප තෙරුන්ට දී කස්සප තෙරුන්ගේ සිවුර බුදුන් වහන්සේ පොරවා ගත්සේක. සිවුරු මාරු කරගත් පසු පොළොව සැලෙනවා. කස්සප හිමිගේ ගුණයෙන් සිතම නිවෙනවා. දුතාංග සමාදන්ව බවුන් වඩනවා. සසුනට විත් එලෙසින් දෙන සතක් ගෙවෙනවා. බවුන් වැඩීමෙන් කෙලෙසුන් රැහැන් දියෙන්නේ. මදමානද දියවීමෙත් හැඟුම් පිරෙන්නේ. සසරක ඇති අනිසය හිමිසාඳුට හැඟෙන්නේ. මහරහත් බව ලබමින් දුකින් මිදෙන්නේ. සම්බුදු සසුනේහි උපසපන් බව ලබා දින 7ක් ගෙවී යන තැන මහරහත් භාවයට පත් මහා කාශ්‍යප මහරහතන් වහන්සේ වනාහි අප ගෞතම සම්බුදු සසුනේ තෙලස් දුතාංගධාරී හිමිවරු අතර අගතැන්පත් ලැබෝහ. දෙවියන් බඹුන් මිනිසුන් ප්‍රිය කළ ගුණයන්ගෙන් පෝෂණය වූ උන්වහන්සේගේ ජීවන ආදර්ශයෙන් අබ පියල්ලක තරම් කොටසක් අපිට අසන්නට මේ වෙලාවේදී ලැබුණත් කාල වේලාවට අනුව අපේ හාමුදුරුවනේ අපි මේ ධර්මානුශාසනාව මෙසේ නිමා කරන්නටයි බලාපොරොත්තු වන්නේ. සම්බුදු ශාසනය වෙනුවෙන් මේ උතුම් අමිල මෙහෙවරක් කර මහා කාශ්‍යප මහරහතන් වහන්සේගේ කතාව මෙයින් නිමාවට පත්වෙනවා. ලෝවැසි හැම දෙනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරමින් මේ උතුම් සදහම් දෙසුම සිද්ධ කරන්නට අපට ශක්තිය දුන් මාපිය දෙපළටත් ගුරුවරයන්ටත් මේ පිටපත රචනා කළ සගම අනෝමදස් හිමියන්ටත් පින් පතමින් අද උතුම් දේශනාව නිමා කරනවා. හැම දෙනාට තෙරුවන් සරණ වේවා. සම්බුදු ශාසනයේ තවත් ඉතා සුවිශේෂී චරිතයක් ගෙනහැර පාමින් අද එලෙසින් යුගාසන කාව්‍යමය ධර්මානුශාසනාව නිමාවට පත් කෙරුණා. විශේෂයෙන්ම මේ මොහොතේදී නිවසේ සිට තමන්ගේ ආගමානුකූලවත් පිළිවෙත් පූර්ණය කරමින් ප්‍රතිපත්ති පූජාවන්ට මුල් තැන දෙමින් පවත්නා වසංගතය පිළිබඳව වඩාත් කල්පනාකාරීව ආරක්ෂාකාරීව සිටින ඔබ වෙනුවෙන් ඒ සදහම් දහම මැනවින් කැටිකොට කවිබණක් ලෙසින් දෙසන්නට වැඩම කරන්නට යෙදුණු අපි පුණ්‍යවන්ත ස්වාමීන් වහන්සේට අප පුණ්‍යානුමෝදනා එක්කාසු කළ යුතුයි. කඩවත ඇලදෙනිය ශ්‍රී අභිනවාරාම විහාරාධිකාරී කාව්‍ය විශාරද පූජ්‍යපාද මහබුලන්කුලමේ ගුණරත්න ස්වාමීන් වහන්සේට අප මේ මොහොතේදී සැම එක්ව පුණ්‍යානුමෝදනා එක්කාසු කරමු. ඒ වගේම අප ආරාධනා කරන්නට යෙදුණා අතුරුගිරිය දම්දිය අසපුවේ නිර්මාතෘවර කාව්‍ය විශාරද
පූජ්‍යපාද මස්සනේ විජිත ස්වාමින් වහන්සේ ඔබ වහන්සේටත් අප මේ මොහොතේදී පුණ්‍යානුමෝදනා එක්කාසු කරනවා. සුපින්වතුනි, මේ වස්සාන කාලයේදී විශේෂයෙන්ම වැසි කාලගුණක තත්වයක් සමගින් අප කටයුතු කරන මොහොතේදී අප දන්නවා ඓතිහාසික සිංකඩගල රාජධානියේ ඇසළ පෙරහැර මංගල්‍යයේ අවසන් අද පෙරහැර මංගල්‍යය අද දවසේදී ගමන් ගැනීමට නියමිතයි. ඔබගේ සිත් සතන් ඒ වෙතත් අවධානය යොමු කරතැයි බලාපොරොත්තුවෙන් අප ඒ වග ඔබට සිහිපත් කරමින් සූදානම් මේ පුණ්‍යවන්ත භූමියේ සිට සමුගන්නට අද දහවල් 2:30 කනිසමට අප සූදානම් දෙකේ කනිසමට අප සූදානම් වෙනවා. අමාදහර දහම් සභාව සමගින් විශේෂයෙන්ම දහමට අනුව අදත් විශේෂ මාතෘකාවක් ඔස්සේ කතා බහ කරන්නට ඒ සමගින් ඒකාත්මික වන හැටියට සිහිපත් කරමින් අපේ සේනම් සූදානම් මේ සව්වේ සිට කොළඹ ප්‍රධාන පාලක මැදිරිය වෙත යමු වන්නට. දැන් කොහොමද? කවද්ද ඩිස්චාර්ජ් උනේ? අද උදේ